අයිබෝවන් මුලින්දන් අගටම මේ වීඩියෝ එක බැලුවොතින් ඔයාගේ ජීවිතයට වටින දෙයක් ලැබෙනවා කියලා පොරොන්දු වෙන ගමන් තමයි ඔන්න අද වීඩියෝ එක පටන් ගන්නෙ. ජීවිතයට වටිනාකමක් එකතු කරන මේ වගේ වැදගත් වීඩියෝස් හැමෝටම මුලින්දන් අග වෙනකම බලන්න බෑ. එහෙම කරන්න පුළුවන් වෙන්නේ යම් බුද්ධියක් තියෙන බුද්ධිමත් ජනතාවකට විතරයි. ඉතින් ඔයත් ඒ බුද්ධිමත් ජනතාවෙන් කෙනෙක් කියලා මම අනිවාර්යෙන්ම දන්නවා. ඉතින් එහෙනම් මේ වීඩියෝ එක අවසන් වෙනකම් බලන්න කියලා ඔන්න ආරාධනා කරනවා. බොහෝ දෙනෙක් ජීවිතේ ඉලක්කවලට අරමුණුවලට යනකොට තමන් ගාව තියෙන තමන් ළඟ තියෙන තමන්ට දැනටමත් උදව් කරන දේවල් වලට තියෙන වටිනාකම ටික ටික අඩු කර ගන්නවා. උදාහරණයක් හිතන්න. ඔයා මේ වීඩියෝ එක බලන්නේ ඔයාගේ S2 කින්නේ. දැන් ඔයාගේ S2 හොඳට පේනවා. කවදාක්වත් අපි සතුටු වෙනවද මගේ S2 හොඳට පේනවා. මගේ S2 හොඳට තියෙන හින්දා මට මේ වීඩියෝ එක බලන්න පුළුවන් කියලා ලොකු සතුටක් අපිට ඇති වෙනවද? මගේ S2 පේනවා දෙයියනේ thank you very much කියලා අපි කවදාක්වත් සතුටු වෙලා තියෙනවද? නැහැ. මොකද පේන S2 කියලා කියන්නේ දැනටමත් අපි ගාව තියෙන දෙයක්. හැබැයි මොහොතකට හිතන්න අපේ S වල පෙනීම ටික ටික අඩු වුණොත් එහෙමත් නැත්නම් S අන්ධ වුණොත් දැන් මොන වගේ තත්වයක් ඇති වෙයිද? අපි අර වැඩිපුර සතුටු නොවුනට ඒ දේ නැති වුණාට පස්සේ අපිට විශාල බලපෑමක් ඇති වෙනවා. මේ වගේ තමයි ෆෝන් එක, කාර් එක, බැංක් account එකේ මේ වෙලාවේ තියෙන මුදල් ප්‍රමාණය හදලා තියෙනගේ මේ හැම දෙයකටම දෙන්නේ අපි මේ වගේ වටිනාකමක්. සමහර වෙලාවට අම්මා තාත්තා වෙන්න පුළුවන්, සහෝදර සහෝදරිය වෙන්න පුළුවන්, ඔයාගේ නෝනා වෙන්න පුළුවන්, ඔයාගේ මහත්තයා වෙන්න පුළුවන්. ඒ අය කොහොමත් අපි දිනාගෙන ඉවර නිසා අපි ඒවට දෙන්නේ සාමාන්‍යයෙන් අඩු වටිනාකම. පැහැදිලිවම ඉලක්කවලට අරමුණුවලට යනකොට මේක ලොකු බාධාවක් ඇති කරනවා. ජීවිතයේ සතුටින් ඉන්න මේක බාධාවක් වෙනවා. මේක නවත්තන්නේ කොහොමද? පැහැදිලිවම පුළුවන්. මේකට අපි ටෙක්නික් එකක් පාවිච්චි කරනවා negative visualization කියලා. මොකක්ද මේ negative visualization කියලා කියන්නේ? මම බොහොම සරල උදාහරණයකින් පැහැදිලි කරන්නම්. හිතන්න ඔයාගේ ෆෝන් එක. ඔයා හිතින් හිතන්න, මනසින් දකින්න ඔයාගේ ෆෝන් එක දැන් කැඩුනොත් මොකද වෙන්නේ? ෆෝන් එක ඔයාට කැඩුනොත් මොකද වෙන්නේ? කෝල්ස් ගන්න බැරි වෙනවා. ඔයාට ස්මාර්ට්ෆෝන් එකෙන් කරන වැඩ ටික ඔක්කොම කරගන්න බැරි වෙනවා. WhatsApp, Viber, Facebook, සමාජ මාධ්‍ය මේ ඔක්කොම අහිමි වෙලා යනවා. එතකොට ඒක ඔයාට දැනෙන්නේ මොන වගේද කියලා හිතන්න ෆෝන් එක සම්බන්ධයෙන්. ෆෝන් එක නැති වුණොත් මට මොකද වෙන්නේ? දැන් මොකද වෙන්නේ? දැන් ඇත්තටම බය හිතෙනව නේද? එතකොට අපිට හිතෙනවා මේ ෆෝන් එක කොයිතරම් වටිනවද කියලා. අන්න එතකොට ෆෝන් එක අපි පැත්තකට වීසි කරලා දාන්නේ කොහෙන් හරි තියෙනකොට ලස්සනට තියෙනවා. ෆෝන් එකට අපි හොඳට සලකනවා. ඒකට ඩැමේජ් වෙන්න දෙන්නේ නැහැ. මේ වගේම තමයි ජීවිතයේ සම්බන්ධතාව. ඔයාගේ සහෝදරයා, සහෝදරිය, අම්මා, තාත්තා, හොඳම යාළුවා, ළඟින්ම ඉන්න මිනිස්සු ඉන්නවනේ. මේ මිනිස්සු කවුරු හරි ඔයාට නැති වුණොත් කොහොමද ඔයාට ඒක දැනෙන්නේ කියලා විෂුවලයිස් කරන්න. මනසින් දකින්න, S2 පියාගෙන දකින්න. එතකොට අපිට ඒ මිනිස්සුන්ගේ සැබෑ වටිනාකම දැනෙන්න පටන් ගන්නවා. මේ වගේම තමයි ඔයා මේ වෙලාවේ කරන රස්සාව. ඔයාගේ රස්සාව ඔයාට නැති වුණොත් මොන වගේ තත්ත්වයක් ඔයාට ඇති වෙයිද? බැංක account එකේ මුදල් නැත්තරම නැති වෙලා ගියොත් රුපියලටම හිඳුනොත් ඔයාට මොන වගේ තත්ත්වයක් ඇති වෙයිද? මෙන්න මේ දේවල් නැති වුණොත් මොකද වෙන්නේ කියලා හිතෙන් දකින්න එකට අපි කියනවා negative visualization කියලා. මේ negative visualization එකේදී අපිට අපි ළඟ තියෙන දේවල් පිළිබඳව ලොකු ආදරයක් ඇති වෙනවා. අපි ඒව පරිස්සම් කරගන්න පෙළඹෙනවා. එතකොට අපි ළඟ තියෙන දේ පිළිබඳව ගොඩක් සතුටු වෙනවා. දුර තියෙන දේ අපි ලබා ගන්න උත්සාහ කරන්නේ ළඟ තියෙන දේ ගැන සතුටෙන් සහ තෘප්තිමත්ව. අවසන් වෙනකම් මේ වීඩියෝ එක බලපු ඔයගොල්ලෝ හැමෝටම ගොඩක් ස්තුතියි. මේ වගේ වීඩියෝස් වලින් අපේ රටට යහපතක් වෙනවා කියලා ඔයාට හිතෙනවා නම් ඔයාගෙන් මම ගෞරවයෙන් ඉල්ලා සිටිනවා. ලයික් කරන්න, ඔයාගේ අදහස් කමෙන්ට් එකකින් දක්වන්න, ඒ වගේම අනිත් අයටත් නරඹන්න, ෂෙයා කරන්න කියලා මම ඔයාලට ආරාධනා කරනවා. අපේ අනිත් වීඩියෝස් බලන්නත් අමතක කරන්න එපා. එහෙනම් හමු වෙමු තවත් වැදගත් ලස්සන වටින වීඩියෝ එකකින්. එතෙක් ඔයගොල්ලෝ හැමෝටම ජය.